බියකරු සසර ගැන මෙලෙසින් දැනගමු. මෝහෙන් මුලා වී අකුසල් කරන දන මරණින් පසු ගොසින් යළින් උපදිනා තැන නුවණින් සිත යොමා හොඳ හැටි අසාගෙන දහමින් දිවි ගෙවමු නිවනින් සැනසෙන්න. මැරවරකමින් වද දී අන් අය මැරුව ජර මර කළෝ මානෙන් ක්‍රෝධෙන් යුතුව සැරවරකමින් දුබලුන් පෙළුවොත් දැඩිව දිවැර ගොසින් උපදින තැන සංජීව. යමපලුන් විසින් පව් කළ සතුන් නම අල්ලා පෙරළමින් ගිනිගත් පොළොවේම ආයුධ වලින් කැපුවත් ඇඟ තැන සෑම දුක් විඳ විඳ සිදුවේ ජීවත් වීම. මව්පිය හිත මිතුරු හා වැඩිහිටියන්ට පැවිදිව සිටින සිල් ගුණයෙන් යුතු අයට හිරිහැර විපත් නා කරදර කළවුන්ට සිදුවේ කළු නූල් නරකය වෙත යන්ට. ගිනියම් වූ පොළොව මත පෙරලා හරිමින් දැලි නූලෙන් සිරුර මත සලකුණු කරමින් දසවද දිදී පොරවෙන් සැස දමමින් දුක් විඳවන අපායකි පව් කළ මිනිසුන්. එළමී හරක් අලි ඇතුනට වද දෙවමින් අසරණ සතුන් හට දුක් දී වැඩ ගනිමින් මිනිසුන් සතුන් හට වද දී මැරුවොතින් සංඝාතයෙන් උපදී පව්කමේ බලෙන් නව යොදුනක් ඝනකම වූ පොළොව වෙති. ඒ තුළ ඇරී පව් කළ අය නිසල වෙති. මහ හඬ දිදී ගල් පර්වත පෙරළි ඇති. පව් කළ සතුන් යට වේ මෙරි මෙරි යති. පව් කළ සතුන් උපදින රෞරව නරකේ මහසැර දුමක් නිරතුරු ඇතුළත කරකේ. සිරුර දුලට යන දුම් වැල කිය නොහැක. කර්මය ගෙවුණු දාකට දුකින් වැළකේ. තෙරුවන් සතු දෙයක් අරගෙන කෑවාද මව්පිය සතු දෙයක් සොරකම් කෙරුවාද. ගුණවත් අයගේ වස්තුව වෙනසුවාද මහා රෝරු නරකෙට ඔබ යනවාද. ගින්නත් දුමත් කය ඇතුළට රිංගනවා සිරුරෙන් ගලන ලේ සැමතැන පැතිරෙනවා. ඉවසිය නොහැකි දුකකින් කෑ මොර දෙනවා. මහා රෝරුවේ දැඩි දුක් විඳවනවා. පණ පිටින් සතුන් ගින්නෙන් දැව්වොතින් අන් සතු ගෙවල් ගින්නෙන් ඔබ දැව්වොතින් මහා තාප නරකෙට යන්නට වුණොතින් උල්වල ගැනේ ගිනි පොළොවේ දැවේ ඉතින්. මරණින් පසුව යළින් ඉපදුම නැතැයි කියා. මෙලොවම සියලු සැප සම්පත් විඳිමි කියා. පව් කළ සියලු දෙනා යන්නේ කොහෙද කියා. දැනගනු මහ ප්‍රපාතය නරකෙටයි කියා. මව මැරු පියා මැරු රහතන් මැව් අය සංඝ භේද කර මහ පව් කෙරූ අය. බෝසත් උතුමන්ගේ ජීවිත නැසූ අය ගුණවත් සිල්වතුන්ගේ දිවි නැසූ අය. බෝගස් කපා දා ගෙත් බිඳ දැමූ අය තෙරුවන් අයිති වස්තුව පැරගත් අය. මිත්‍රද්‍රෝහී වී කළ ගුණ නොතැකුන් අය රා බී බොරු කියා මිස දිටු ගත් අය. තම බිරියන්ට දුක් කරදර දුන්න අය පිළිම කඩා මහ කුසල් කරපු අය. බුදු සිරුරෙන් ලේ සැලවූ දරුණු අය මේ හැම උපදිනා නරකයන් අවීචිය. ලෝහ පවුරකින් වටවේ උඩින් යටින් ගිනිගෙන දිලෙනවා සැමදා නිරන්තරෙන්. ගිනිදැල් දුවනවා දවමින් සියලු සතුන් මරහඬ නැගෙනවා නිරතුරු අවීචියෙන්. අටමහ නරකයයි මේ විස්තර වූයේ. පව් කළ සතුන්ටයි මේ හැම ඇති වූයේ. නරකෙන් මිදුණු කල යලි කොහෙන් උපදිනුයේ? ප්‍රේත ලෝකේ බව සුදනෙනි දැනගනුයේ. හරි ලස්සනයි රන්වන් පාටයි සිරුර ඌරු කටකි පණුවන් වැගිරෙයි නිතර. මහා ප්‍රේතයෙකි මෙලෙසින් සිටිය පෙර ඔහු කළ කර්ම මෙලෙසින් දැනගනු මිතුර. කසුත් බුදු රජුගේ සසුනේ මහණෙක්ය. පිරුවේ මහණදම් ඔහු හරි සිල්වත්ය. එනමුත් වචනේ නම් හරි සැර පරුසමය. බැන්නේ සංඝ ගණට වචනෙන් නින්දිතය. සීලයේ බලෙන් සිරුරේ පෑ රන්වන්ය. වචනය නරක් වේ කටඟුරකු සේය. පරුස වචන මෙන් පණුවන් වැගිරේය. ප්‍රේත ලොවෙන් ඇති මේ දුක් බිය කරුය. පෙර එක් ගැහැණියක් දරු ගැබ හෙළුවාය. නොකැළෙමි කියා බොරුවට එය දෙවුරාය. මැරී ප්‍රේතියක් වී ඇය ඉපදුනාය. දුගඳයි පිළිකුලයි ඇය දැන් නිරුවත්ය. උදයේ හවා දරුවන් ඇය බිහි කරමින් ඉවසිය නොහැකි ඇය සා දුකකින් පෙළෙමින්. තම දරුවන් ඒ මොහොතෙම කා දමමින් මහ දුක් විඳිනවා කළ අකුසල් විලසින්. සැමියෙක් බිරිඳ හා වැසුවේ පෙර කාලේ සැමියා සැදැහෙන් දන් පින්කම් කළේ. භාර්ය පින් නොකර දානෙට ලෝභ කළේ. සැමියාගේ දානයට මසුරුව සාප කළේ. නුඹ දෙන ආහාර පරලොවදී අසුචි වයන්. සැරවා මුත්‍රමෙන් උඹට පහළ වෙයන්. නුඹ දෙන වස්ත්‍ර මතුවට ගිනි තහඩු වෙයන්. කියමින් ශාප කළ සැමියාට ක්‍රෝධ සිතින්. සැමියා මැරී ඉපදුනේ දෙවියෙක් වීලා මසුරු බිරියන් ඉපදුනේ ප්‍රේතිය වීලා. සැමියාට කරපු ශාපය දැන් ඵල දීලා ප්‍රේතිය දුක් විඳිලේ මුත්‍රා බීලා. එක් ප්‍රේතයෙක් ගිනි වී බොල් හිසේ දමයි තවත් එකෙක් මුගුරෙන් තම හිසම බිඳේ. එක් ප්‍රේතියක් තම මස්ලේ රසට බුදේ තව ප්‍රේතියක් කන්නේ පිළිකොල් අසුචි. කූට වෙළෙන්දෙක් වී බොල් විකුණු පවෙන් මහ දුක් විඳී ගිනි වී බොල් හිසට දමන්. ඔහුගේ පුතා සිය මවට පාර දෙමින් කළ පාපය විඳවයි තම හිස බිඳීමෙන්. ඔහුගේ බිරිය මස් හොරකම් කරපු පවෙන් මහ දුක් විඳී තම ඇඟලේ මස් බොදීමෙන්. වත්තුව සඟවගෙන බොරුවට දිවුරු පවෙන් මහ දුක් විඳී පිළිකොල් අසුචිම බොදෙමින්. දෙපුතුන් සොයුරි දන් දී බණ ඇසුවා එපිනෙන් දෙව්ලොවේදී සුර සැප ලැබුවා. පින්කම් නොකර මව්පියන් අකුසල් කෙරුවා ප්‍රේත ලොවට ගොස් අපමණ දුක් ලැබුවා. දහවල් සතුන් මරමින් පව්කම් කරමින් රෑ දඩයමෙන් වැළකී පව් නොකිරීමෙන්. මරණින් පසුව වැද්දෙක් දුගතියට ගොසින් රෑ සැප විඳී දහවල් දැඩි දුක් විඳිමින්. බිරිඳත් දුවත් ලේලිත් බුදු පුදට යමින් සුවඳත් මලොත් අරගත් සැද සිතින්. සැමියාගේ උතුම් පින්කම වැළකූ පවෙන් මහ ප්‍රේතයෙක් වේ සිටියා දුක් විඳිමින්. එක් මිනිසෙක් පන්සල ගිනි තැබූ පවෙන් අවීචියෙන් ඉපිද මහ ගොර දුක් විඳිමින්. නැවතත් ප්‍රේතයෙකු වී ඔවුන් ඉපදීමෙන් මහ දුක් විඳී සිරුරම ගින්නෙන් දැවෙමින්. දුසිල් මහණෙකුට එක් වූ දායකයෙක් සිල්වත් මහණුන්ට බැන කරගත් පවක්. දෙදෙනම මැරී ගොස් ලැබුවා ප්‍රේත බවක්. ඉන්නට ලැබුණේ දෙදෙනටම අසුචි වලක්. සිටු කුමරියක් තෙරණියගෙන් රැගෙන වැඩක් ඉපදුණු භවෙන් භවෙ ලැබුවා දාසි බවක්. පසේ බුදු කෙනෙකු අට කර කවටකමක් පාපය ගෙවෙන තුරු ලැබුවා කුදු වීමක්. නිරයේ විඳින දුක් අවසන් වූ දාක ප්‍රේත ලොවෙන් ඉපදී දුක් විඳි නොයෙක. එයින් මිදී මිනිසත් බව ලැබූ දාක නිතර වූ කර්මයෙන් විඳිනව දුක් නොයෙක. ඉසුරු මතෙක් සෑ මළුවක උඩඟු සිතෙන් පාවහන් පැළඳ ඇවිදපු ඒ පාපෙන්.. රජ සැප වැළඳුවත් මේ බිම්සර නිරිඳුන් දෙකකුල් පලාලුණු ධම්ම නොවේද ඉතින්. වෙදෙක් වෙලා ලෙඩෙකුට වෙදකමක් කළේ මුදල් නොගෙව්වට ඇස් දෙක අන්ධ කළේ. ඵල තෙරෙඳු ලැබගත් රහත් බලේ ඇස් දෙක අන්ධ වුණේ කර්මය දුන්නු ඵලේ. කුරුල්ලන් මරා ජීවත් වූ වැද්දෙක් අත්තටු කඩා වද දීමෙන් කළේ පවක්. මේ බුදු සසුනේ ලැබගත් තත් පැවිදි බවක් රහත් වුණත් ලැබුණේ කුණු සිරුරක්. පෙර මහණෙක් පිරිකරකට වී ආසා ගිහිගෙට යන්න භික්ෂුවකට වැඩ සලසා. මහණ වුණත් සතුටින් තම සිත සකසා. මහණකම එපා වුණ කර්මය විලසා. ගොපලු දරුවෝ පිරිසක් තල ගොයි පැටියෙක් තුඹසක සිර කරලා දුක් දුන්නේ සතියක්. මේ බුදු සසුනේ ලැබගත්තේ පැවිදි බවක් ගල්ගේ හිර වුණේ කර්මෙට දවස් හතක්. අනුනගේ දානයක් වැළකූ පෙරමානෙක් අපායෙන් ඉපිද දුක් විඳ බොහෝ කලක්. නැවතත් යක්ෂයෙක් වී භව 500ක් බල්ලෙක් වුණා තව ජීවිත 500ක්. එයින් මිදී ලැබගත් තත් මිනිස් බවක් සැප නොලබාම ගෙව්වේ දුක් ජීවිතයක්. මේ බුදු සසුනේ ලැබගත්තේ පැවිදි බවක් කුස පුරන් ආහාර නොලැබුවේ රහත් වුවත්. පසේ බුදු කෙනෙක් මා මඟ වඩින විට කාරා කෙළ ගැසූ මිනිසෙක් එතැන් සිට. අපමණ දුක් විඳ ඔහු නරකයේ සිට මිනිසෙක් වෙලා හැදුනේ රෝගය කුෂ්ඨ. අඹුසැමි දෙදෙනෙක් පෙර කල දූපතක පැටවුන් සමග බිත්තරක පාපයක කළහොත් කර්මයක් වෙනවාමයි විපාක. දරුවන් නැතිව දුක් විඳ බොහෝ කලක. දසවද දිදී මිනිසෙක් ඌරන් මැරුවා ඒවා විකුණමින් මස් රස කර කෑවා. කලකදී ලෙඩ වෙලා මහ දුක් විඳවුවා ඌරෙක් විලසින්ම මරණයට පත් වූවා. ගව ඝාතනය කළ මිනිසෙක් මිස දිටුව මරණ හරකුන්ගේ ලේ අරගෙන බීව. ලේ පිළිකා සැදී කලකදී ලෙඩ වූවා මහ දුක් විඳුවමින් මරණට පත් වූවා. වළවල් කපා උල් සිටවා කැලේ ගොසින් ඇතුන් මැරූ මිනිසෙක් ගජමුතු හොයමින් වලකට වැටී.